ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු O level විතරක් තිබ්බත් ඒ කියන්නේ ඔයා සාමාන්‍ය පෙළ විභාගයේ විතරක් සමත් වෙලා හිටියත් කොහොමද රජයේ කැම්පස් එකකින් IT උපාධියක් ගන්න කියලා. යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියපු එක පැහැදිලිනේ O level විතරක් තියාගෙන IT උපාධියක් කරන්න පුළුවන්. ඉතින් ඔයා මේක පොඩ්ඩක් විශ්වාස කරනවා මේ බොරු කියනවා කියලා හිතන්නත් පුළුවන්. හැබැයි ටිකටම වීඩියෝ එක බලාගෙන ඉන්න. මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඔයාට තියෙන්නේ O level පාස් එක විතරයි නේද? එහෙම නැත්නම් O level විභාගයව සමත් වෙලා තියෙනවා නම් ඒත් ඔයාට රජයේ කැම්පස් එකකින් IT උපාධියක් ගන්න පුළුවන් කියන එක. ඉතින් මේ දවස් ටිකේම මම එක දිගටම වගේ වීඩියෝස් කළේ මේ සැරේ 2021 අධ්‍යයන වර්ෂයට අදාළව විශ්වවිද්‍යාල ඇදුම් කරන අයට. ඉතින් එතෙන්දී මම කතා කළා යුනිකෝඩ් වර්ඩ් එක හදාගන්නේ කොහොමද, ඊට පස්සේ කැම්පස් ඇප්ලයි කරන්නේ කොහොමද, ඇප්ටිටියුඩ් ටෙස්ට් කියන්නේ මොනවද, ඊට පස්සේ ඒ විෂය ධාරාවන් වලට අදාළව තියෙන උපාධි පාඨමාලා මොනවද, කොහොමද විෂයන් කම්බිනේෂන් එක තියෙන්න ඕනි වගේ දේවල්. ඉතින් ඒවා වැදගත් වෙනවා මේ අවුරුද්දේ විශ්වවිද්‍යාල අයදුම් කරන කෙනෙක් නම් ඔයාට වගේම මේ අලුතෙන් A level කරන්න බලාගෙන ඉන්න 23 අවුරුද්දේ වගේ A level කරන්න දැන් O level ඉවර කරලා ඉන්න අයටත් ඒ වීඩියෝස් වැදගත් වෙනවා. මොකද එතෙන්දී මම කතා කළා මෙන්න මේ විෂයන් තෝරගත්තොත් මෙන්න මේ උපාධි වලට ඔයාට යන්න පුළුවන් කියලා. ඉතින් ඔයා තාමත් මේ වීඩියෝස් බලලා නැත්නම් එතන ඔයාට සමහර විට මිස් වෙච්ච වීඩියෝස් තියෙන්න පුළුවන්. මම මෙතන උඩින් ප්ලේලිස්ට් එක දාලා තියෙනවා. එතන වීඩියෝස් 7ක් විතර තියෙනවා. ඒ වීඩියෝස් වලින් ඔයාට වැදගත් වීඩියෝස් තෝරගෙන ඔයාට බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ මම තවත් වීඩියෝ එකක් කළා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් නිකුත් කරන බාහිර උපාධි වලට ආයුධම්පත් කැඳවලා තිබ්බා. ඉතින් ඒකට ඔයාට තාමත් ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. එතන උපාධි පාඨමාලා 6ක් සඳහා කළමනාකරණ පීඨයෙන් පිරිනමන උපාධි පාඨමාලා 3කුත් කලා පීඨයෙන් පිරිනමන උපාධි පාඨමාලා 3කටත් අයදුම්පත් කැඳවලා තිබ්බා. ඉතින් මම ඒක ගැන කම්ප්ලීට් ගයිඩ් එකක් එක්ක කොහොමද ඒකට ඇප්ලයි කරන්න කියලා ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් මෙන්න මෙතන උඩ YouTube කාඩ් එකෙන් ඒක බලන්න පුළුවන්. ඔයා තාමත් ඒක බලලා නැත්නම් ඒක බලලා එන්න. සමහර විට ඔයාට ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න පුළුවන් ඒක. මොකද එතෙන්දී ඔයා උසස් පෙළ සමත් වෙලා තියෙන්න ඕනේ. හැබැයි උසස් පෙළ සමත් වෙලා තියෙන වර්ෂය අදාළ නැහැ. ඒ වගේම S3ක් තියෙනවා නම් හොඳටම ඇති ඒ උපාධි වලට යන්න. ඒ වගේම ඔයා මේ 2019 20 කලා වෙන්න ඕනි නෑ. ඔයා 2000ට කලින් උසස් පෙළ කරපු කෙනෙක් වුණත් ඔයාට තාමත් ඒ බාහිර උපාධි වලට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් මගෙන් අහන්න ගත්තේ අයියේ මේ විදිහට IT උපාධි නැද්ද? IT අපිට එක්ස්ටර්නල් ඩිග්‍රී එකක් විදිහට හරි ශ්‍රී ලංකාවේ ආණ්ඩුවේ විශ්වවිද්‍යාලයකින් රජයේ විශ්වවිද්‍යාලයකින් හදාරන්න බැරිද කියලා. ඉතින් ඒකත් එක්ක තමයි අද මම මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ BIT උපාධිය ගැන. ඉතින් මේ BIT උපාධියට ඔයාට ඇත්තටම O level විතරක් තිබ්බත් ඔයාට BIT උපාධියම ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒ ගැන ඉස්සෙල්ලාම කතා කරද්දී ඉස්සෙල්ලාම කියන්න ඕනි මේ BIT උපාධිය පිරිනමන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යයන අංශයෙන්. ඒ කියන්නේ අපි ඒකට කියනවා UCSC කියලා. University of Colombo School of Computing කියන එකෙන් තමයි මේ BIT උපාධිය පිරිනමන්නේ. ඉතින් මේ BIT උපාධිය අවුරුදු 3ක උපාධියක්. ඒ වගේම මේ BIT උපාධිය level 3කින් තමයි පවත්වන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් ඔයාලට පැහැදිලි නැති වෙන්න පුළුවන්. level 3ක් තියෙනවා කියලා කියන්නේ BIT උපාධිය අවුරුදු 3යි. වසර 3ක උපාධියක්. හැබැයි ඒක අර වසර 3ක එක දිගට කරන්න ඕනි උපාධියක් විදිහට ඔයාට කරගෙන යන්නත් පුළුවන්කම තියෙනවා වගේම ඔයාට තවත් ක්‍රමයක් තියෙනවා. ඒක තමයි BIT උපාධියේ පළවෙනි අවුරුද්ද ඉවර කළාම කොළඹ කැම්පස් එකෙන් සලකනවා ඔයා ඒක හරියට සමත් වෙලා තියෙනවා නම් ඔයා ඩිප්ලෝමා ඉන් IT කියන ක්වොලිෆිකේෂන් එක කොළඹ විශ්වවිද්‍යාලයෙන් ගත්තා කියලා. ඒ කියන්නේ පළවෙනි අවුරුද්ද කෙනෙක්ට කැමති නම් පුළුවන් BIT උපාධියට රෙජිස්ටර් වෙලා පළවෙනි අවුරුද්ද විතරක් ඉවර කළා. පළවෙනි අවුරුද්දේ තියෙන සබ්ජෙක්ට් ඔක්කොම ටික ඉගෙනගෙන ඒකේ විෂයන් ටික සමත් වෙලා ඩිප්ලෝමා ඉන් IT කියන එක අරගෙන එළියට යන්න. එයාට ඉතුරු අවුරුද්දක් කරන්න කැමති නැත්නම් එයාට ඩිප්ලෝමා ඉන් IT එක ගත්ත හැකි. ඒ වගේම තවත් කෙනෙක්ට පුළුවන් පළවෙනි අවුරුද්ද ඉවර කරලා ඩිප්ලෝමා ඉන් IT එකක් ගන්නවා. දෙවෙනි අවුරුද්ද ඉවර කරලා හය ඩිප්ලෝමා ඉන් IT HDIT කියන එකත් අරගෙන එළියට යන තුන්වෙනි අවුරුද්ද කරන්නේ නැතුව. එහෙම නැත්නම් කෙනෙකුට පුළුවන්කමක් තියෙනවා අවුරුදු 3ම කරලා BIT Bachelor of Information Technology කියන උපාධිය ගන්න. ඉතින් මෙතනදී ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න තමයි මොනවද මේ BIT කරන්න ඕනේ සුදුසුකම් කියලා. ඉතින් එතනදී සුදුසුකම් ඉස්සර විදියටමයි. ඔයා මොනියම් හෝ විෂය ධාරාවකින් උසස් පෙළ වැඩ 3ක් සමත් වෙලා තියෙනවා නම් ඒක ඕනිම අවුරුද්දක වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා 2018 19 එහෙම නැත්නම් 20 A level කරපු කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 2000ට කලින් A level කරපු කෙනෙක් හරි මොනියම් අවුරුද්දක A level සමත් වෙලා තියෙනවා නම් S3ක් කරන් තියෙනවා නම් ඔයාට BIT වලට ඇප්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් ඕගොල්ලෝ එකපාරට කන්ෆියුස් වෙන්නේ නැති මම කියන්නේ A level ඕනි කියලා.
ඉතින් A level නැති කෙනෙක් කොහොමද මං කියන්නේ O level වලින් විතරක් කරන්න පුළුවන් කියලා වීඩියෝ එක පටන් ගනිද්දිම ඒකටත් ක්‍රමයක් තියෙනවා. ඒකට කොළඹ විශ්වවිද්‍යාලයෙන් හඳුන්වලා දීලා තියෙනවා පාඨමාලාවක් Foundation Information Technology කියලා. FIT කියලා. ඉතින් ඔයාට උසස් පෙළ සාමාර්ථයක් නැත්නම් එහෙම නැත්නම් ඔයා උසස් පෙළ කරලා නැත්නම් එහෙම නැත්නම් උසස් පෙළ පාස් කරලා නැත්නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන FIT කියන ප්‍රෝග්‍රෑම් එකත් එක්ක රෙජිස්ටර් වෙන්න. මේක මාස 6ක් විතර යන ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේ Foundation Information Technology කියන පාඨමාලාව ඔයා සාර්ථකව අවසන් කළාට පස්සේ ඔයාට A level නැතත් BIT උපාධියට රෙජිස්ටර් වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වෙද්දි BIT උපාධියට අදාළව ආයුධම්පත් කැඳවලා තියෙනවා. මේකේ ෆයිනල් ඩේට් එක තමයි මේ මාසේ 17 වෙනිදා. ඉතින් අද 14 වෙනිදා 15 16 17 කියන දවස් 3 විතරයි තියෙන්නේ. ඔයා ඇප්ලයි කරනවා නම් ඉතින් මේකේ වැඩිදුර විස්තර හොයන්න කලින් ඉස්සෙල්ලාම ඇප්ලයි කරලා ඉන්න. ඉතින් දැන් මම ස්ක්‍රීන් එකට දාන මෙන්න මේ chart එකේ හැටියට ඔයාලට තේරෙනවා ඇති. මෙතන යටම තියෙන O level සුදුසුකම. ඉතින් ඔයා O level විෂයන් 6ක් සමත් වෙලා තියෙනවා නම් C3ක් එක්ක ඔයාට පුළුවන්කමක් තියෙනවා ගණිතය සහ ඉංග්‍රීසි ඇතුළුව C3ක් එක්ක O level සමත් වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ පාත් එකේ යන්න. ඉතින් මේ පාත් එකේ එකපාරක් තමයි ඔයා A level සමත් වෙලා A level 2000ට කලින් හෝ එහෙම නැත්නම් 2000න් පස්සේ හෝ A level සමත් වෙලා BIT වලට රෙජිස්ටර් වෙන එක. එහෙම නැත්නම් ඔයා A level සමත් නැත්නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ එහා පැත්තේ තියෙන FIT කියන කොම්පොනන්ට් එක කරලා FIT කියන පාඨමාලාවත් එක්ක රෙජිස්ටර් වෙලා FIT සමත් වෙලා ඒක පාස් වෙලා ඉස්සරහට ගිහලා BIT උපාධියට රෙජිස්ටර් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පේනවා ඇති level 1 semester 1 2 ඒ කියන්නේ මේ පළවෙනි අවුරුද්ද BIT වල පළවෙනි අවුරුද්ද ඔයාට කරන්න පුළුවන් ඒක කළා ඔයා ඔක්කොම පාඨමාලා සමත් වෙලා කැම්පස් වල දෙනවනේ GPA කියලා එකක්. මෙන්න මේ GPA එක 2.0ට වඩා පළවෙනි අවුරුද්දේ ඔයාට තියෙනවා නම් 2.0 හෝ 2.0 හෝ ඊට වඩා ඔයාට තියෙනවා නම් ඔයාට ඩිප්ලෝමා ඉන් IT කියන එක ගන්න පුළුවන්කම තියෙනවා. ඩිප්ලෝමා ඉන් IT කියන එක අරගෙන ඔයාට ඉස්සරහට කරගෙන යන්න පුළුවන්කම තියෙනවා. කැමති නම් ඔයාට අරගෙන අයින් වෙන්නත් පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ දෙවනි අවුරුද්දත් ඔයා කළොත් එහෙම දෙවනි අවුරුද්දෙත් අර විදිහට 2.0 ගත්තොත් ඔයාට පුළුවන්කමක් තියෙනවා higher diploma in IT එහෙම නැත්නම් HDIT කියන සුදුසුකම ලබා ගන්න. ඒකට කොළඹ විශ්වවිද්‍යාලයෙන් දැන් මේ ඩිප්ලෝමා ඉන් IT කියන එකටත් කොළඹ විශ්වවිද්‍යාලයේ අවෝඩින් සරමණි එකක් තියලා ඔයාට අර ඩිප්ලෝමා කෝට් එක දාලා ඩිප්ලෝමා අවෝඩ් කරනවා ඩිප්ලෝමා එක ගත්තට පස්සේ. ඊට පස්සේ ඊළඟ අවුරුද්දේ ඔයා හයර් ඩිප්ලෝමා එක පාස් වුණොත් එහෙම ඒකටත් අවෝඩින් සරමණි එකක් තියලා හයර් ඩිප්ලෝමා එකත් අවෝඩ් කරනවා. හයර් ඩිප්ලෝමා එකත් අවෝඩ් කරනවා අර විදිහටම කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන අවෝඩින් සරමණි එකකින්. ඊට පස්සේ ඔයාට තුන්වෙනි අවුරුද්දේදී පුළුවන්කම තියෙනවා තුන්වෙනි අවුරුද්දේදී BIT උපාධිය අවසන් කළා BIT උපාධිය ගන්න. ඉතින් ඒකටත් සෙරමණි එකක් තියලා උපාධිය පිරිනමනවා ඒක මේ කොන්වොකේෂන් එකකදී. ඉතින් ඔයාට තේරෙනවා ඉතින් මෙතෙන්දී කැමති කෙනෙක්ට පුළුවන් ඩිප්ලෝමා එක අරන් අයින් වෙන්න. කැමති කෙනෙක්ට හයර් ඩිප්ලෝමා එක විතරක් අරන් අයින් වෙන්න පුළුවන්. කැමති කෙනෙක්ට උපාධිය දක්වා කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ ෆ්ලෙක්සිබිලිටි එකකින් ගොඩක් අය පෙළඹිලා තියෙනවා මේක කරන්න. මොකද කරගෙන යන අතරතුරේදී වෙන වැඩ වැටලා හරි එහෙම නැත්නම් දැන් කරගෙන යද්දී ඔයාට ජොබ් එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට උදාහරණයක් විදිහට මේක ඩිප්ලෝමා එක ඔයා කම්ප්ලීට් කරාට පස්සේ ඔයාට ඩිප්ලෝමා සර්ටිෆිකේට් එක පෙන්නලා IT ෆීල්ඩ් එකේ ජොබ් එකකට අනිවාර්යෙන් යන්න පුළුවන්කම තියෙනවා ට්‍රේන් වෙන්න. ඉතින් ඒ අතරතුරේ ඔයාට පුළුවන්කමක් තියෙනවා වීකෙන්ඩ්ස් වල වැඩ කරලා හයර් ඩිප්ලෝමා එක කරන්න. ඉතින් ඊටත් අමතරව මේ BIT උපාධියට ඔයා රෙජිස්ටර් වුණාට පස්සේ මේ BIT උපාධිය ඔයා දැන් ඔයාට ප්‍රශ්නයක් ඇතුලේ මේක ඉගෙන ගන්න ඕනේ කොහොමද ඉගෙන ගන්න කියලා. ඉතින් මේ ඉගෙන ගන්න එකත් බොහොම ලස්සන ක්‍රමයකට BIT උපාධියට අදාළව වෙනම virtual environment එක online ඉගෙන ගන්න ඔයාට තියෙන. ඒකට අදාළව VLE එකක් එහෙම නැත්නම් virtual learning environment එකක් තියෙනවා කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක අධ්‍යයන අංශයට අදාළව. ඉතින් එතෙන්දී ඔයාට දෙන assignments ඔක්කොම තියෙනවා. ඊට පස්සේ lessons තියෙනවා. ඒකට අදාළ presentation තියෙනවා. මේක බලලා ඔයාට තනියෙන් ඉගෙන ගන්න පුළුවන්කම තියෙනවා මේ BIT උපාධිය කිසිම ප්‍රශ්නයක් නැතුව ඕනිම කෙනෙක්ට තනියෙන් ගෙදර ඉඳගෙන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් මේක කරන්න පෙළඹිලා තියෙනවා විශ්වවිද්‍යාල දැනට වෙනත් විශ්වවිද්‍යාලවල ඉන්ටර්නල් ළමයි. එහෙම නැත්නම් දැනට ගෙදර ඉන්න ළමයි. එහෙම නැත්නම් දැනට වෙනත් රැකියා කරන ඕනිම කෙනෙකුට මේක කරන්න පුළුවන්කම තියෙනවා. මොකද ගෙදර ඉඳන් තනියෙන් ඉගෙන ගන්න පුළුවන්කම තියෙන හින්දා. ඒ වගේම ඔයාට හිතනවා නෑ මම මේක තනියෙන් ඉගෙනගෙන පාස් වෙනවට වඩා මම මේක මොකක් හරි තැනකින් හරියට ඉගෙනගෙන ලෙක්චර්ස් වලට ගිහිල්ලා හොඳට පාස් වෙනවා කියලා කෙනෙක්ට අදහසක් ආවොත් එයාට ඒ වැඩෙත් කරන්න පුළුවන්කමක් තියෙනවා. ශ්‍රී ලංකාවේ තියෙන එක එක ආයතන වලින් ඒ කියන්නේ මම ඒ ආයතන මෙතනදී මෙන්ෂන් කරන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට සර්ච් කරලා බලලා හොයාගන්න පුළුවන්කමක් තියෙනවා එක එක ප්‍රයිවට් ආයතන වලින්. ඒ කියන්නේ පුද්ගලික විශ්වවිද්‍යාල හෝ උසස් අධ්‍යාපන ආයතන වලින් මේ BIT උපාධියට අදාළව පාඨමාලා පවත්වනවා. පාඨමාලා කියන්නේ ඔයාට BIT උපාධියට ඔයා කොළඹ කැම්පස් එකේ රෙජිස්ටර් වෙලා ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ පුද්ගලික ආයතන වලට ගිහිල්ලා ලෙක්චර්ස් වලට සම්බන්ධ වෙන්න.
ඉතින් එතකොට මම මේ BIT උපාධිය පාඨමාලා ගාස්තු ගැන ඉස්සරහට කියන්නම්. BIT උපාධියට ඔයා ඉස්සෙල්ලා පාඨමාලා ගාස්තු ගැන කියලා ඉන්නම් කොහෙනම්. ඉතින් BIT උපාධියට ඔයා රෙජිස්ටර් වුණොත් පළවෙනි අවුරුද්දට මේ තියෙන එක එක ඇප්ලිකේෂන් processing fee ඊට පස්සේ annual registration course examination වගේ ඔක්කොම fees එකතු වෙලා සාමාන්‍යයෙන් රුපියල් 21000ක් විතර ඔයා කොළඹ යුනිවර්සිටි එකට ගෙවන්න ඕනේ. කියන්නේ කොළඹ කැම්පස් එකට ඔයා රුපියල් 21000ක් විතර පළවෙනි අවුරුද්ද වෙනුවෙන් ගෙවන්න ඕමනාව තියෙනවා. ඊට පස්සේ දෙවෙනි අවුරුද්ද වෙනුවෙන් මම මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට සාමාන්‍යයෙන් මේ ෆීස් ඔක්කොම එකතු වෙලා ඔයාට රුපියල් 24000ක් විතර ගෙවන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ තුන්වෙනි අවුරුද්දේදී අර ප්‍රොජෙක්ට් එකක් තේමත් ඉවැලුවේට් කරන්න තියෙනවානේ. ඩිග්‍රී එක කරන ෆයිනල් ඉයර් එකේදී. ඉතින් ඒ අවුරුද්දට රුපියල් 38500ක් විතර ඔයාට කොළඹ කැම්පස් එකට ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් මේ ඔක්කොම ටෝටල් එක හදලා දාලා තියෙනවා සම්පූර්ණ අවුරුදු 3ටම ඔයාට යන්නේ රුපියල් 84000ක් විතරයි මේ BIT උපාධිය වෙනුවෙන් කොළඹ කැම්පස් එකට ගෙවන්න. ඉතින් මම මීට කලින් කියාගෙන ආවනේ මේ පුද්ගලික ආයතන වලින් ඔයාට මේකට ලෙක්චර්ස් යන්න පුළුවන් කියලා. උදාහරණයක් විදිහට අපි හිතමු ABC කැම්පස් කියලා ආයතනයක් තියෙනවා කියලා. මෙන්න මේ ABC කැම්පස් කියන ආයතනයේ BIT උපාධියට අදාළව ලෙක්චර්ස් පවත්වනවා. ඉතින් එතකොට ඔයා ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ කොළඹ කැම්පස් එකේ UCSC එකට මේ ඔන්ලයින් ඇප්ලිකේෂන් එකක් දාන්න ඕනේ මේ 17 වෙනිදාට කලින්. මේ 17 වෙනිදාට කලින් මේ ඇප්ලිකේෂන් එක දාලා ඔයාට පුළුවන්කමක් තියෙනවා කොළඹ කැම්පස් එකේ මේ BIT උපාධියට රෙජිස්ටර් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා මෙන්න මේ මම අර කලින් කියපු ABC කැම්පස් කියන ආයතනයට කතා. මෙහෙම ආයතනයක් නෑ මම මේ වීඩියෝ එක වෙනුවෙන් ගත්තේ. ABC කැම්පස් කියන ආයතනයට කතා කරලා ඔයාලට කියන්න පුළුවන්කමක් තියෙනවා මම කැමතියි මෙන්න මේ BIT උපාධියත් එක්ක සම්බන්ධ වෙන්න මම කොළඹ කැම්පස් එකකට රෙජිස්ටර් වුණා කියලා. ඉතින් ඊට පස්සේ ABC කැම්පස් ආයතනයෙන් ඔයාව රෙජිස්ටර් කරගන්නවා ඒගොල්ලන්ගේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ABC කැම්පස් එකේ ළමයෙක් විදිහට. ඊට පස්සේ ABC කැම්පස් එකේ මේ BIT උපාධි පාඨමාලාවේ දැන් ඔයා ෆස්ට් ඉයර් එකට රෙජිස්ටර් වෙන්නේ. ෆස්ට් ඉයර් එකට අදාළව ලෙක්චර්ස් පවත්වනවා. ඉතින් මෙතෙන්දී සාමාන්‍යයෙන් ගොඩක් ආයතනවල මම දැකලා තියෙනවා ෆුල් ටයිම් කෝස් එකක් තියෙනවා. එතෙන්දී ඔයා මම අර 84000ක් ගෙවන්න තියෙනවා කොයි කොළඹ කැම්පස් එකටනේ. ඉතින් එතකොට මේ ABC කැම්පස් එකට ඔයා යනවා නම් ඒ ලෙක්චර්ස් වලට අදාළව ඒ ආයතනයෙන් එක එක ගාස්තු අය කරනවා. ඒක ඔයා ගෙවන්න ඕන. ඔයාට 84000 ගෙවලා තනියෙන් ඉගෙනගෙන BIT එක කරන්න පුළුවන්. හැබැයි ඔයාට මේක ඉගෙන ගන්න ඕන නම් ලෙක්චර්ස් වලට යන්න ඕන නම් ලෙක්චර්ස් කොළඹ කැම්පස් එකේ තියන්නේ නැහැ. ඔයාට සිද්ධ වෙනවා වෙනම ප්‍රයිවට් ආයතනකින් ලෙක්චර්ස් ගන්න. ඉතින් මම දැනට දැනුවත් ළමයි ඉන්නවා දැනට විශ්වවිද්‍යාලවල එහෙම මගේ යාළුවොත් ඉන්නවා. විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න ගමන් මේ එක්සෑම් එක මේ BIT එකටත් රෙජිස්ටර් වෙලා BIT උපාධිය කරන අය. ඉතින් එතෙන්දී ඒගොල්ලෝ ලෙක්චර්ස් වලට යන්නේ නැහැ කැම්පස් එක ඇතුළේ ඉන්න කැම්පස් එකේ යාළුවොත් එක්ක එකට පාඩම් කරලා එක්සෑම් එකට ගිහිල්ලා ලියනවා අර VLE එක පාවිච්චි කරලා අසයින්මන්ට් එහෙම කරලා ඒකෙන් ඩොකියුමන්ට්ස් ඩවුන්ලෝඩ් කරගෙන. ඒ වගේම තවත් අය ඉන්නවා මේ වගේ පුද්ගලික ආයතන වලින් පුද්ගලික උසස් අධ්‍යාපන ආයතන සහ විශ්වවිද්‍යාල වලින් ඉගෙනගෙන මේ BIT උපාධියට මුහුණ දෙන අය. මොකද ඉතින් එතෙන්දී අර ඉගෙන ගන්න එකේ පොඩි වාසියක් තියෙනවා. මොකද හැමදේම උගන්වනවනේ ඔයාට. ඉතින් හැබැයි එතෙන්දී ඔයාට පොඩ්ඩක් හොඳ ආයතනයක් රිවිව්ස් එහෙම බලලා ගිය අයගෙන් පොඩ්ඩක් ෆීඩ්බැක් එකක් අරගෙන තෝරගන්න වෙනවා. හොඳ ආයතනයකට ගියොත් එතෙන්දී ඔයාව රෙජිස්ටර් කරගෙන මේ ලෙක්චර්ස් වලට ඔයාට සහභාගී වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් එතෙන්දී ඔයාට ලෙක්චර්ස් කරලා ඊට පස්සේ මීට කලින් BIT පාස් පේපර්ස් ඔයාට කරලා කොහොම හරි ඔයාව විභාගයට හොඳට සූදානම් කරනවා. BIT උපාධියේ පළවෙනි ඉයර් එකට දෙවෙනි ඉයර් එකට තුන්වෙනි ඉයර් එකට දිහට ඔයාට මේවට සහභාගී වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ BIT උපාධියේ කොහොමද මේ බෑග්ග්‍රවුන්ඩ් එක හැදිලා තියෙන්නේ කියන එක සම්බන්ධයෙන් ඉතින් එතෙන්දී ආයිත් කියන්න තියෙනවා ඔයාට O level විතරක් තිබ්බොත් FIT එකට රෙජිස්ටර් වෙලා FIT එක කරලා කරන්න යන්න පුළුවන් ෆස්ට් ඉයර් එක සෙකන්ඩ් ඉයර් එක තර්ඩ් ඉයර් එක විදිහට BIT උපාධියම කම්ප්ලීට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා A level සමත් වෙලා තියෙනවා නම් ඔයාට ඒත් පුළුවන්කමක් තියෙනවා BIT වලට රෙජිස්ටර් වෙලා BIT කරගෙන යන්න. ඉතින් එතෙන්දී ඔයාලට self study කරන්නත් පුළුවන්. කැමති නම් VLE එක හරහා BIT එකට අදාළව තියෙන online website එක හරහා. එහෙම නැත්නම් ඔයාලට පුද්ගලික ආයතනයකට සම්බන්ධ වෙලා lectures වලට සහභාගී වෙලා මේ විභාගෙ ලියන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතෙන්දී තවත් එක කරුණක් මතක් කරන්න ඕනේ. ඔයා මේ වෙද්දී බලාපොරොත්තු වෙලා ඉන්නවා නම් රජයේ වෙනත් විශ්වවිද්‍යාලයක internal student කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙලා ඉන්නවා නම් ඒක කිසිම බලපෑමක් වෙන්නේ නැහැ මේ BIT උපාධිය කරන්න. ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා මේ සැරේ යුනිවර්සිටි ඇඩ්මිෂන් වලට දාලා තිබ්බත් ඔයාලට මේ BIT එකටත් වෙනම රෙජිස්ටර් වෙන්න පුළුවන්. මොකද ඒක එක්ස්ටර්නල් උපාධියක්. ඉතින් ඔයාලට සල්ලි ගෙවලා BIT කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තවත් එක දෙයක් මතක් කරන්න ඕනි. මම දැක්කා සමහර පුද්ගලික ආයතනවල මම කියන්නේ මේකට ලෙක්චර්ස් තියෙනවා කියලා. මෙන්න මේ ලෙක්චර්ස් තියෙන ආයතනවල දැනට ඉන්ටර්නල් ස්ටුඩන්ට්ස්ලා කියන්නේ දැනට වෙනත් විශ්වවිද්‍යාලයක හෝ කොළඹ විශ්වවිද්‍යාලයේම වෙනත් උපාධියක් හදාරන අය ඉන්නවනේ. ඒ කියන්නේ ඔයා මේ වෙද්දී ඇග්‍රිකල්චර් උපාධියක් කරන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටෙක්නොලොජි උපාධියක් කරනවා. එහෙම නැත්නම් බයෝ සයන්ස් උපාධියක් කරන්න වෙන්න පුළුවන්. ඔහොම උපාධියක් කරන අතරේ ඔයා මේ BIT එකට රෙජිස්ටර් වෙලා අර ඒ සමහර ආයතනවල ලෙක්චර්ස් වලට සහභාගී වෙන්න තීරණය කරනවා නම්
ඔයාට ඒගොල්ලෝ ඒ ආයතනයේ ෆී එකෙන් 150ක ඩිස්කවුන්ට් එකක් දෙනවා. මොකද ඔයා දැනටත් ඉන්ටර්නල් ස්ටුඩන්ට් කෙනෙක් හින්දා වෙනත් විශ්වවිද්‍යාලයක. ඉතින් ඔයාට ඒකට ඉදිරිපත් කරන්න ඕනේ ඔයාගේ යුනිවර්සිටි ID එක විතරයි. ඉතින් ඒ ගැනත් පොඩ්ඩක් හොයලා බලන්න. කොහොමද ඒවා වෙන්නේ කියලා. ඉතින් ඒ ආයතන ගැන මම ලොකුවට කියන්නේ නැහැ. ආයතන ගැන BIT උපාධිය ගැන කතන්දරය ඔහොමයි. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ විද්‍යාව උසස් තාක්ෂණ ආයතනයක අර ATI කියලා කියන්නේ Advanced Technological Institute කියලා. මේ ATI එකක Higher National Diploma in IT කියන පාඨමාලාවක් තියෙනවානේ HND IT කියලා. මේ පාඨමාලාව හදාරන කෙනෙක් නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා. ඔයාගේ මේ පාඨමාලාවේ අවුරුදු දෙක ඉවර කළාම ඔයාට හම්බෙන්නේ Higher National Diploma එකක් නේ IT වලට අදාළව. මෙන්න මේ ඩිප්ලෝමා එක ඉවර කරලාට පස්සේ BIT එකේ 3 වෙනි අවුරුද්දට කෙලින්ම රෙජිස්ටර් වෙන්න. ඒ කියන්නේ ඔයා ඩිප්ලෝමා එකක් ඔයාට Higher National Diploma එකක් තියෙන හින්දා ඔයාට පුළුවන්කමක් තියෙනවා BIT එකේ ඩිග්‍රී එකටම කෙලින්ම රෙජිස්ටර් වෙන්න. එතකොට ඔයා BIT එකේ ෆයිනල් ඉයර් එකට විතරයි රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒක කරා නම් ඔයාට টপ අප් ඩිග්‍රී එකක් විදිහට BIT උපාධිය ගන්න පුළුවන්කමක් තියෙනවා. අර පළවෙනි අවුරුද්දේ කරන්න ඕනේ නැහැ. ඉතින් මේ විදිහට BIT එක ගැන එක එක පාරවල් සහ මෙන්න මේ විදිහේ යන්න පුළුවන් විස්තර ගොඩක් තියෙනවා. ඉතින් ඒකට අදාළව මම ටෙලිෆෝන් නම්බර්ස් ටිකක් මම දැන් ස්ක්‍රීන් එකේ දාලා තියන්නම්. මෙන්න මේ නම්බර්ස් වලට ඔයාලට කෝල් කළොත් ඔයාලට මේකට අදාළව වැඩිදුර විස්තර ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ අවුරුද්ද 2021 අවුරුද්දට අදාළව රෙජිස්ට්‍රේෂන් එක ඔයා කරනවා නම් මේ මාසේ 17 වෙනිදාට කලින්. ඒ කියන්නේ අද 14 15 හෙට 16 අනිද්දා. ඉන් අනිද්දා තමයි 17 කියන්නේ 14 12ට කලින් අනිවාර්යෙන් රෙජිස්ට්‍රේෂන් එක කරන්න ඕනේ. ඉතින් ඒකට අදාළව ඔයාලට රුපියල් 1650යි ගෙවන්න තියෙන්නේ. ඉතින් අන්නේ 1650 ඔයාලට ඔන්ලයින් ගෙවන්නත් පුළුවන්කමක් තියෙනවා. එහෙම නැත්නම් ඒක බැංක් එකකට ගෙවන්න පුළුවන්කමකුත් තියෙනවා. ඉතින් අන්න ඒක ගෙවලා රෙජිස්ටර් වෙලා ඉන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පාරවල් හොයාගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයා BIT උපාධිය කරපු කෙනෙක් නම් කොළඹ විශ්වවිද්‍යාලයේ BIT උපාධිය කරපු කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ඩිප්ලෝමා එක විතරක් කරලා තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා හයි ඩිප්ලෝමා එකට වෙනකන් කළා නම් එහෙම නැත්නම් ඔයා FIT කෝස් එක කළා නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කියලා යන්න ඔයාගේ එක්ස්පීරියන්ස් එක කොහොමද එහෙම නැත්නම් ඔයා ටියුෂන් එකකට කියන්නේ එක්ස්ටර්නල් ලෙක්චර්ස් වලට ගියා නම් වෙනත් ආයතනයක ඒකේ එක්ස්පීරියන්ස් එක කොහොමද ඔයා හොඳම ආයතන විදිහට රෙකමන්ඩ් කරන්නේ මොනවද වගේ ඩීටේල්ස් පල්ලෙහා අනිවාර්යෙන් කියලා යන්න. මොකද ඒක වැදගත් වෙයි මේ වීඩියෝ එක බලලා BIT වලට රෙජිස්ටර් වෙන්න බලාපොරොත්තු වෙන ළමයෙකුට. ඉතින් ඒ වගේම ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මට පුළුවන් විදිහට මම ඒ ගැන උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ ගොඩක් හදිස්සියෙන් කළේ ටක් ගාලා රෙජිස්ට්‍රේෂන් ඩෙඩ්ලයින් මේ ලඟ වෙලා තියෙනවා කියලා දැකපු හින්දා. ඉතින් ඒක හින්දා වීඩියෝ එකේ සමහර කරුණු අඩුපාඩු වෙන්නේ නැති. සමහර විට මොකද මට ප්‍රිපෙයාර් වෙන්න වෙලාවක් තිබුණේ නැහැ. මම ටටක් ගාලා වෙබ්සයිට් එක බලලා තමයි මේ වීඩියෝ එක කළේ. ඉතින් ඒකින්ද මොනවා හරි කරුණක් මගහැරලා තියෙනවා නම් ඒකට සමාව ඉල්ලනවා වගේම පළයක් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒක කමෙන්ට් කරගෙන යන්න කියලාත් ඔයාලෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. පළලා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කළොත් තමයි මම ඊළඟට කරන වීඩියෝ එක ඔයාගාට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝක් අරගෙන ඉක්මනට මෙන්නම්.